ආයුබෝවන්, අපි මේ වෙලාවේ රැඳී ඉන්නේ ලංකා බැංකුව ළමා දින සැමරුම උත්සවය විහාර මහදේවි උද්‍යානයේ. ඉතින් අපි කලින් කතා කළා වගේ මේ වෙන විටත් අපේ ලංකා බැංකු පරිශ්‍රය බොහොම උද්‍යෝගිමත් විදිහට බිසි වෙලා තියෙනවා. එහෙම නැත්නම් කට්ටියකින් පිරී ඉතිරී ගිහින් තියෙනවා. අපිත් එක්ක මේ වෙලාවේ පුංචි දුවක් එකතු වෙලා ඉන්නවා. ඔබට පේනවා නම් මගේ මේ පිටිපස්සේ වෝල් ක්ලයිම්බින් ඉවෙන්ට් එකක් අපි මේ වෙලාවේ කරගෙන යනවා. ඒ ඉවෙන්ට් එකට සහභාගී වෙච්ච පුංචි දුවක් තමයි අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ. දුවේ, කියන්නකෝ අපිට ඔයාගේ නම. මගේ නම ලිනුකි සෙතුමිලා. සෙතුමිලා දුව කොහේ ඉඳලාද අපිත් එක්ක එකතු වුණේ? මම එකතු වුණේ හෝමගම ඉඳන්. හෝමගම ඉඳලා ආපු සෙතුමිලා දුව කියන්නකෝ ඔයා මේ වෝල් ක්ලයිම්බින් ඉවෙන්ට් එකට සහභාගී වුණාද? ඔව්, මං සහභාගී වුණා. මොකද හිතෙන්නේ? මට මුල් ටිකේ බය හිතුණා. ඒ වුණාට මං මේ මට කරගන්න බැරි වුණා. ඒ වුණාට මං මේ ඉවෙන්ට් එකට ආසයි. හරි. ඔයා මේ ඉවෙන්ට් එකට ආසයි වගේම කියන්නකෝ අද දවසේදී මේ ලංකා බැංකුවේ අපිත් එක්ක එකතු වෙලා ඔයාට මොන හරි කියන්න තියෙනවද? ඔයාව අහගෙන ඉන්න ඔයාගේ යාළුවන්ට, ඔයාලගේ වැඩිහිටියන්ට මොන හරි පණිවිඩයක් දෙන්න තියෙනවද? මම කියන්නේ මේ ඉවෙන්ට් වලට සහභාගී වෙලා ජය ලබාගෙන තෑගි ගන්න කියලා. මොකද මේ ඇන්ටිලා අංකල්ලා කරන සේවය අපිට ගොඩක් වටිනව නිසා. බොහොම ස්තුතියි පුතේ. ඉතින් ඒ වගේම ඒ පුංචි දුව ඔයාලට ආරාධනා කරා වගේ තාමත් ඔයාලට පුළුවන් අපි ලංකා බැංකු පරිශ්‍රයේ රැඳී ඉන්නවා අද දවසේ හවස් වරුව වෙනකම්ම අපිත් එක්ක එකතු වෙන්න පුළුවන් ආරාධනා කරනවා මේ වෙන විටත් අපිත් එක්ක ලංකාවේ සිව් දිගින්ම දුවා දරුවන් දෙමව්පියන් සමග එකතු වෙලා ඉන්නවා. ඉතින් ආරාධනය ඔබට එකතු වෙන්න අපිත් එක්ක අද දවසේ පුරාම.